අයිබෝවන් 2021 ඔන්ලයින් පාඩම් මාලාවේ පළවෙනි වීඩියෝ එක තමයි මේ තියෙන්නේ. අපි කොළඹ ගම්පහ නගරවල අපගේ 2021 පන්ති නවත්වලා තියෙන්නේ. සමහර අයගේ ස්ගුණු ඉවරයි. තව අයගේ ස්ගුණුවත් එක්ක තව පොඩ්ඩක් ඉතිරිලා තියෙනවා පස්වෙනි පාඩමේ. ගම්පහ පන්තියේ මට මතක විදිහට පී ගුණුවෙත් කොටසක් පටන් ගත්තා. එතකොට මම ඔයාලට දැන් ඉනෝගනික් කෙමිස්ට්‍රි වලට දැන් ඔයාලට ඊළඟට S ගුණුව හැම පන්තියකම කෙරෙමින් පවතිනවා. එතකොට ඉනෝගනික් කෙමිස්ට්‍රි මම පන්ති ඇතුලේ කරන්නේ විශේෂ වැඩපිළිවෙලක්. එතකොට ඒක පන්ති ඇතුලේම මම ඉඳගෙන ඔයාලට විශේෂම ක්‍රමවේදයකට මම ඉනෝගනික් කෙමිස්ට්‍රි උගන්වන්නේ. ඒක නිසා ඔන්ලයින් ක්‍රමයට ඉනෝගනික් කෙමිස්ට්‍රි මම මෙතනදී උගන්වන්නේ නැහැ. ඒ නිසා ඔයාලා හැමෝටම අදාළ වෙන විදිහට ඒ නවත්තපු තැන් වලින් මම ඒ පාඩම් පන්ති සුපුරුදු පරිදි පටන් ගත්තයින් පස්සේ නැවත මම ඒ විදිහට ඒ වැඩ කටයුත්ත කරගෙන යනවා. ඔයාලා හැමෝටම අලුත් පාඩමකින් තමයි මම පටන් ගන්නෙ. ඔයාලා සිලබස් එකේ පාඩම් 14ක් තියෙනවා. ඒ පාඩම් 14න් 1 2 3 පාඩම් අයිති වෙන්නේ ජෙනරල් කෙමිස්ට්‍රි වලට. 4 5 ඊළඟට 11 12 13 පාඩම් අයිති වෙන්නේ ෆිසිකල් කෙමිස්ට්‍රි වලට. ඊළඟට 6 වෙනි පාඩම තමයි ඉනෝගනික් කෙමිස්ට්‍රි වලට අයිති වෙන්නේ. ඊළඟට 14 වෙනි පාඩම කර්මාන්ත සහ පරිසරය. එතකොට මේ පාඩම් තුන ජෙනරල් කෙමිස්ට්‍රි, මේ පාඩම් 5 ෆිසිකල් කෙමිස්ට්‍රි, මේක ඉනෝගනික්, මේක කර්මාන්ත. එතන 7 ඉඳන් 10 දක්වා පාඩම්. මෙන්න මේ පාඩම් ටික අපේ ඉගෙන ගන්න ළමයිට ඉතාමත් වැදගත් පාඩම් මාලාවක්. මොකද්ද? මේ පාඩම් ටික අයිති වෙන්නේ ඕගනික් කෙමිස්ට්‍රි. එතන ඕගනික් කියන්නේ විභාගයේ ලකුණු ඉතා විශාල ප්‍රමාණයක් තියෙන අතිශය වැදගත් පාඩමක්. එතන ඕගනික් කෙමිස්ට්‍රි වලින් මම මේ වීඩියෝ එක පටන් ගන්න කියලා මම උත්සාහ කරන්නේ. මොකද ඕගනික් කෙමිස්ට්‍රි වල මුල් කොටස ඔයාලට මේ විදිහට ඉගෙන ගැනීමට කිසිදු අපහසුතාවයක් නැහැ. අභ්‍යාස කරන ගමන් වැඩේ කරගෙන යන්න පුළුවන්. එතකොට දැන් ඔයාලට පැහැදිලි මේ පළවෙනි පාඩම් 3 ජෙනරල් කෙමිස්ට්‍රි, මේ පාඩම් 5 ෆිසිකල් කෙමිස්ට්‍රි, 6 වෙනි පාඩම ඉනෝගනික්. ඒක අපි කරමින් පවතින්නේ. සමහර අයට පහේ අවසාන කොටස් ටික යන්නේ. හරි. 6 S ගුණුව පටන් ගන්න සමහරට P ගුණුවත් පටන් ගන්න තියෙන්නේ. 14 අවසාන පාඩම කර්මාන්ත සහ පරිසරය. එතකොට අද මම ස්ටාර්ට් කරන්න යන්නේ ඔයාලට 6 වෙනි පාඩමෙන් පස්සේ එළඹෙන්නා වූ ඕගනික් කෙමිස්ට්‍රි අතිශය වැදගත් පාඩම ඕගනික් කෙමිස්ට්‍රි. එතකොට මේ ඕගනික් කෙමිස්ට්‍රි වල ඉඳන් මම ඇත්තටම මේකේ මුලින්ම 7 වෙනි පාඩම මේකේ තියෙන මූලික ඕගනික් කෙමිස්ට්‍රි හඳුනා ගැනීම මූලික සංකල්ප ඉගෙන ගන්න පාඩම. එතන ඉඳන් මම වැඩේ පටන් ගන්නවා. එතකොට මම මීට අදාළ ටියුට් එක නෝට් ඒ දේවල් පන්ති පටන් ගත්තයින් පස්සේ සුපුරුදු පරිදි පටන් ගත්තයින් පස්සේ ඒ ටික ලබා දෙනවා. මේක ඔස්සේ ඔයාලා ලොකු පෙරහුරුවක් මේ පාඩමට. මේ මොකද ලකුණු විශාල ප්‍රමාණයක් තියෙන පාඩමක්. මේකේ ප්‍රශ්න ලැබෙන විදිහ ගැන අපි පොඩ්ඩක් කතා කළොත් මෙන්න මේ විදිහටයි මේකේ ප්‍රශ්න ලැබෙන්නේ. මේකේ අනිවාර්යෙන්ම MCQ 5කට ආසන්න MCQ ප්‍රමාණයක් එනවා. 5ක් ඊට වැඩි වෙන අවස්ථා තියෙනවා. ඊළඟට මේක අනිවාර්යෙන්ම එක ව්‍යුහගත ප්‍රශ්නයකුත්, ඒ කියන්නේ ව්‍යුහගත 4 වෙනි ප්‍රශ්නේ එක රචනා ප්‍රශ්නයකුත්. හරිද? ඔයාලට ලැබෙනවා. හරි? එතකොට MCQ 5ක් සමහරට 8ක් විතර වෙනවා. මෙතනම අරන් බැලුව රචනා ව්‍යුහගත ප්‍රශ්නේ ලකුණු 100ක් තියෙනවා. රචනා පේපරේ රචනා ප්‍රශ්නෙට ලකුණු 150ක් තියෙනවා. එතකොට ලකුණු 250ක්ම එතන තියෙනවා රචනා ප්‍රශ්න පත්‍රයේ. එතකොට ළමයි ඔයාලා ඒකක් ගන්න රචනා පේපරේ ලකුණු 1000න් ලකුණු 700ක්
800ක් ගන්න ඕන. එතකොට එතන ලකුණු 250ක්ම ඕගනික් වලින් තියෙනවා. මේ මේක අනිවාර්යෙන් ප්‍රශ්නේන අනිවාර්යෙන් මේ ලකුණු 250 ඔයාලට ගන්න පුළුවන් කොටසක්. එතකොට අපේ ප්‍රබලම පාඩමක් තමයි ඕගනික් කෙමිස්ට්‍රි කියන්නේ. ඒකේ ඔයාලගේ මම දෙන ටියුට් එකට සමගාමීව තමයි මම මේ පාඩම අරගෙන යන්නේ. එතකොට මුලින්ම කාබනික රසායනයේ හැඳින්වීම තමයි ඔයාලා ටියුට් එකේ මුණ ගැහෙන්නේ. ඒ කියන්නේ මේ පටන් ගන්න යන්නේ ඔයාලගේ සිලබස් එකේ 7 වෙනි පාඩම. හරිද? ඒ කියන්නේ ඉනෝගනික් වලට පස්සේ තියෙන පාඩම. කාබනික රසායනයේ හැඳින්වීම සහ IUPAC නාමකරණ මේ කොටස් ටික අපි කතා කරන්න යන්නේ. හරි. අපි එහෙනම් බලමු. පළවෙනි දේ මොකක්ද ඕගනික් කෙමිස්ට්‍රි කියන්නේ? කාබනික රසායනය කියන්නේ මොකද්ද? දැන් ඔයාට හිතෙන්න පුළුවන් මෙහෙම. කාබන් තියෙන සංයෝග තමයි කාබනික සංයෝග කියන්නේ කියලා ඔයාට හිතෙන්න පුළුවන්. කාබන් තියෙන හැබැයි කාබනික සංයෝග නොවන සංයෝග තියෙනවා. උදාහරණයක් කාබන් ඩයොක්සයිඩ්. කාබනික සංයෝගයක් නෙමෙයි. කාබොනික් අම්ලය. සෝඩියම් කාබනේට්. මේ ඔක්කොංගෙම කාබන් තියෙනවා. හැබැයි මේ අය කාබනික සංයෝග නෙවෙයි. එහෙනම් කාබන් තිබූ පළියට ඒ සංයෝගය කාබනික සංයෝගයක් වෙන්නේ නැහැ. එහෙනම් මොකක්ද කාබනික සංයෝගයක් කියන්නේ? ඔන්න ප්‍රශ්නේ. එකක් තමයි කාබනික සංයෝගවලත් අනිවාර්යයෙන්ම කාබන් තියෙනවා. උදාහරණයක් CH4 CH3OH හරි CCl4 මේ තියෙන කාබනික සංයෝග. එතකොට කාබනික සංයෝගවල කාබන් තියෙනවා H තියෙනවා ඊට අමතරව O තියෙනවා සමහරවිට මේ හැලජන වගේ ඒවා තියෙනවා. මේවා කාබනික සංයෝග. හරි? එහෙනම් ඔයාට පැහැදිලිව පේනවා කාබන් සාධන කාබනික සංයෝගයක් තියෙනවා අකාබනික සංයෝගයක් තියෙනවා. හරිද? ඒකේ කාබනික සංයෝගයක් කියන්නේ මොකක්ද කියලා හරියටම නිර්වචනය කරන්න බෑ. මොකද හේතුව එක එක සංයෝග එක එකට ලොකු වෙනස්කම් විවිධත්වයක් පෙන්වනවා. හරිද? අපි සාමාන්‍යයෙන් කාබනු H OE තියෙන සහ සංයෝජව බැඳිලා තියෙන ඉවුවා කාබන්ට බැඳිලා තියෙන සංයෝග කාබනික සංයෝග විදිහට බහුලව අඳුර ගන්නවා. නමුත් එහෙම නොවන අවස්ථා අපිට ස්වභාවය තුළ ලැබෙනවා. ඒක නිසා කවදාකවත් විභාගයෙන් ඔයාලගේ ප්‍රශ්නයක් අහන්නේ නැහැ. කාබනික සංයෝගයක් කියන්නේ මොකක්ද කියලා. හරි? එහෙනම් ඔයා මෙතන ඉගෙනගත්ත පළවෙනි කාරණාව කාබන්ට කාබනික සංයෝග වගේම කාබන්ට කාබනික නොවන සංයෝගات හදන්න පුළුවන්. මේ තියෙන්නේ කාබනික නොවන සංයෝග, මේ තියෙන්නේ කාබනික සංයෝග. හරිද? ඊළඟ දේ. ඔයාට හිතට එන්න ඕන ඊළඟ ප්‍රශ්නේ තමයි හැම එකකටම එක එක පාඩම් තියෙන්නේ. කාබනික සංයෝග කාබනික රසායනයට විතරක්, ඕගනික් කෙමිස්ට්‍රි වලට විතරක් පාඩම් 4ක් තියෙනවා. එතකොට ඔයාට හිතෙන්න පුළුවන් ඇයි මෙච්චර පාඩම් ප්‍රමාණයක් එක කොටසකට? හරි? ඔයාට හිතෙන්න පුළුවන් ඊළඟ ප්‍රශ්නේ ඔන්න ඕකයි. දැන් අනිත් හැම එකකටම බන්ධන වලට එක පාඩමයි. චාලක රසායනයට එක පාඩමයි. ඊළඟට ඉනෝගනික් වලට එක පාඩමයි. එහෙම ඔක්කොම තියදී කාබනික රසායනයට විතර පාඩම් 4ක් තියෙනවා. එහෙනම් අපි ඒක තේරුම් ගන්නයි යන්නේ. දැන් අපි ඉස්සලාම තේරුම් ගත්ත දේ තමයි කාබනික සංයෝග කියන්නේ මොකක්ද කියලා අපිට නිර්වචනය කරන්න බෑ හරියටම. මොකද කාබනික සංයෝග ලොකු ප්‍රමාණයක් තියෙනවා. ඒ වගේම කෙනෙක් හිතනවා නම් කාබනික සංයෝගයක් කියන්නේ කාබන් විසින් සාධන සංයෝග කියලා. ඒක වැරදි. මොකද කාබන් විසින් සාධන කාබනික සංයෝග වගේම කාබන් විසින් සාධන අකාබනික සංයෝගයක් තියෙනවා. ඊළඟ දේ ඇයි සිලබස් එකේ පාඩම් 4ක් මේක ඉගෙන ගන්න තියෙන්නේ? මම ඒකට පොඩි උදාහරණයක් ගන්නවා. මේ තියෙන්නේ ඔයාලට හම්බෙන්න නියමිතව තියෙන ටියුට් එක. හරිද? මේ තියෙන්නේ ඔයාලට හම්බෙන කාබනික රසායනයේ යටතේ හම්බෙන ටියුට් එක තමයි මේ තියෙන්නේ. මම මේ ටියුට් එක උදාහරණයකට අරගෙන මම ඔයාලට මේක කියලා දෙන්න. හරි. අයි අපි මෙච්චර ප්‍රමුඛත්වය දැන් විභාගයේ වුණත් බලද්දි ප්‍රශ්න රචනාවන් ප්‍රශ්න කිසිම වෙන පාඩම් වල කෑලි කෑලි එන්නේ. දැන් කවදාකවත් චාලක රසායනින් සම්පූර්ණ ප්‍රශ්නයක් එන්නේ නැහැ.
ඒක තව ප්‍රශ්න කීපයක් එක්ක එකතු කරලා එන්නේ. හැබැයි මේ පාඩමට ප්‍රශ්න දෙකක්ම දාලා තියෙනවා. ඒතර ඔයාලට තියෙන ප්‍රශ්නේ තමයි ඇයි මෙච්චර මේ පාඩමට යොදවලා තියෙන්නේ. අපි ඒකට මෙහෙම උදාහරණයක් ගමු. මම මේ පොතම ගන්න උදාහරණයට. මේ ඔයාලගේ කාබන් රසායනය යටතේ හම්බෙන පළවෙනි පොත. පළවෙනි පාඩම. 7 වෙනි පාඩම. මම මේ පොතේ තියෙන කාබනික සංයෝගයි මේ පොතේ තියෙන අකාබනික සංයෝගයි වෙන් කරනවා. ගොඩවල් දෙකකට දානවා. ඔන්න මේ පොත මුලින්ම ගත්තාම මට මේකේ පොලිතීන් කවරයක් පේනවා ලැමිනේට් එකක් තියෙනවා. පොලිතීන් කියන්නේ එතීන් කියන සංයෝගයේ බහුඅවයවිකය. ඒ කියන්නේ ඒකම කාබනික සංයෝගයක්. ඒ කියන්නේ ඒක දාන්න වෙන්නේ කාබනික සංයෝග කියන ගොඩට. ඊට පස්සේ ඔයාලට පේනවා මේකේ තියෙන්නේ කඩදාසි. කඩදාසි කියන්නේ ශාක කොටස් වලින් ශාක පත්‍ර වලින් ඒ ශාක කොටස් වලින් තමයි මේක හදලා තියෙන්නේ මේ කඩදාසි. එහෙනම් කඩදාසි කියන්නේ ශාක පත්‍ර නම් ඒව හැදලා තියෙන්නේ සෙලියුලෝස් කියන කාබනික සංයෝග වලින් ඒක දාන්න වෙන්නේ කාබනික සංයෝග කියන ගොඩට. ඊළඟට මේකේ තියෙන තීන්ත මේ වර්ණක අපි නිකනුත් සාමාන්‍ය ප්‍රායෝගික භාවිතයේදී කියනවා කාබන් කියලා. එහෙනම් එව්වත් කාබනික සංයෝග. එහෙනම් ඔයාලට තේරෙනවා මේ පොත ගත්තාම මේ පොත මේ ගහලා තියෙන මේ කටු දෙක ඇරුණාම හරිද? මේ පොත අමුණලා තියෙන මේ කටු දෙක ඇරුණාම මේ පොතේ ඉතිරි සියල්ලම අයිති වෙන්නේ කාබනික සංයෝග කියන ගොඩට. මේ කටු දෙක විතරයි අකාබනික දෙයකට තියෙන්නේ. කාබනික නොවන දෙයකට තියෙන්නේ. හරිද? එතකොට තේරුම් ගන්න අපේ මේ අවට වටපිටාවේ තියෙන දේවලුත් ඒ වගේ තමයි. අපිට වැඩියෙන්ම මුණ ගැහෙන්නේ කාබනික සංයෝග. කාබනික සංයෝග තමයි අපිට වැඩියෙන්ම මුණ ගැහෙන්නේ. එතකොට මොනවාද කාබනික සංයෝග වල උදාහරණ? ආහාර වර්ග, ඔය ග්ලූකෝස්, ඒ විවිධ ආහාර වර්ග, පිෂ්ඨය, ඒ සියල්ල කාබනික සංයෝග. රෙදිපිලි ද්‍රව්‍ය, වර්ණක, තීන්ත, පොහොර, ඖෂධ, විවිධ දේවල් මේ කාබනික සංයෝග. එතකොට දැන් ඔයාලට තේරුම් යනවා ඒ කියන්නේ අපි වටේට තියෙන මේ අපිව හැදලා තියෙන ප්‍රෝටීන් පවා කාබනික සංයෝග. එතකොට එතනින් ඔයාලට තේරෙන්න ඕන දේ තමයි දැන් මේ පාඩමේ නම තමයි කාබනික රසායනයේ මූලික සංකල්ප. එහෙනම් මේ සංකල්ප ටික තමයි මම ඔයාලට මේ දෙන්නේ. එතකොට ඔයාලට එතනින් පැහැදිලි වෙන්න ඕන කාබනික රසායනයේට ඇයි අපි පාඩම් 4ක් ඉගෙන ගන්න. ඒකට ඉගෙන ගන්න හේතුව තමයි අප අවට වටපිටාවේ නැත්නම් අපි වැඩියෙන්ම ගනුදෙනු කරලා තියෙන්නේ මේ කාබනික සංයෝග එක්ක. අපිට නිතර හම්බෙන ආහාර වර්ග, ඖෂධ, වර්ණක, තීන්ත, ඊළඟට පොහොර වර්ග මේ සියල්ල කාබනික සංයෝග වෙනවා. තේරුණාද? හරි? එතකොට ප්ලාස්ටික් හරි මේ සියල්ල කාබනික සංයෝග වෙනවා. ඒක නිසා තමයි අපිට වැඩි ඉඩ ප්‍රමාණයක් සිලබස් එකේ කාබනික සංයෝග කියන පාඩමට වෙන් කළ තියෙන පාඩම් 4ක්ම වෙන් කළ තියෙනවා. ඒකේ පළවෙනි පාඩම තමයි දැන් මේ කතා කරමින් ඉන්නේ. කාබනික රසායනික මූලික සංකල්ප, කාබනික රසායනික මූලික සංකල්ප. එහෙනම් දැන් ඔයාලට ඕක පැහැදිලි. දැනට ළමයි ලෝකේ සංයෝග හොයාගෙන තියෙනවා සංයෝග වර්ග විතරක් ලක්ෂ 65කට අධිකව. ඒ කියන්නේ සංයෝග වර්ග. දැන් උදාහරණයක් විදිහට මධ්‍යසාර කියන එක ගත්තාම එක සංයෝග වර්ගයක්. ඒතකොට මධ්‍යසාර කිව්වහම මධ්‍යසාර වල තියෙනවා වර්ග කෝටියක් විතර. ඒතකොට මධ්‍යසාර කියන්නේ එක වර්ගයක් ගත්තොත් ඒ විදිහේ සංයෝග මේ විදිහ හොයාගෙන තියෙනවා ලක්ෂ 65ක්. ඒ ලක්ෂ 65න් ලක්ෂ 35කට වඩා වර්ග සංඛ්‍යාවක් තියෙන කාබනික සංයෝග. එහෙනම් දැන් ඔයාලට පැහැදිලි වර්ග ලක්ෂ 35ක් තියෙනවා නම් එක එක සංයෝග වර්ග ලක්ෂ 35ක් තියෙනවා නම් කොච්චර සංයෝග ප්‍රමාණයක් ඇද්ද මේ ලෝකේ කාබනික සංයෝග? අපිට හිතා ගන්න බැරි තරම් සංයෝග ප්‍රමාණයක් තියෙනවා. ඒකයි මම මුලින්ම කිව්වේ මේකට අපිට නිර්වචනයක් හදන්නත් බැහැයි කියලා. තේරුණාද? මේකට අපිට නිර්වචනයක් හදා ගන්නත් බෑ. කාබනික සංයෝගයක් කියන්නේ හරියටම මොකක්ද කියලා. දැන් අපිට මිනිස්සෙක්ව ගෙනල්ලා හිතන්නකෝ පන්තියක ඉන්න ළමයෙක් එන්න කියලා ස්ටේජ් එකට අපි කවදාක අපි හිතමු පන්තියේ පිරිමි ළමයෙක් එන්න කියනවා. පිරිමි ළමයෙක්ව ස්ටේජ් එකේ තියලා අපි කියනවා දැන් හිතන්නකෝ කවදා පිටසක් වල ජීවියෙක් වගේ ඇවිල්ලා ඉන්නවා. එයා පිරිමි ළමයෙක් කියන්නේ කවුද කියලා දන්නේ නැහැ. අපි එයාට ඒක ළමයෙක් උදාහරණයක් අරගෙන එයාව පෙන්නලා කියනවා මෙයා වගේ කෙනෙක් තමයි පිරිමි ළමයෙක් කියන්නේ කියලා. එතකොට එයාගෙන් ලෝකින සමස්ත පිරිමි ළමයිව නිරූපණය කරන්න බෑනේ. ඇයි? එක එක පොඩි පොඩි සාධක වලින් මේ ළමයි එකිනෙකට වෙනස් වෙනවා. හරිද?
දේහ වර්ණය උස්ස දක්ෂතාවය ඔය එක දේවල්නේ. ඒතකොට මිනිස්සු එකිනෙකට විවිධ නිසා අපිට එක මිනිස්සෙක්ව උදාහරණයකට අරගෙන සමස්ත මිනිසුන්ව විස්තර කරන්න බෑ වගේම තමයි කාබනික සංයෝග වලට හරියටම නිර්වචනයක් හදන්න බැරි සංයෝග අතිවිශාල ප්‍රමාණයක් තියෙනවා. නිර්වචනයකට මේ ඔක්කොම ටික එකට ගන්න බෑ. ඒ නිසා කවදාකවත් විභාගයට කාබනික සංයෝගයක් කියන්නේ මොකක්ද කියලා අහන්නේ නෑ. හරි. දැන් එතකොට ලෝකෙම ඔක්කොම මූද්‍රව්‍ය එකතු වෙලා ඔක්කොම සංයෝග වර්ග ලක්ෂ 65ක් විතර හදද්දි කාබන් මූලික වෙලා කාබනික සංයෝග විතර ලක්ෂ 35ක් විතර වර්ග තියෙනවා. ඒ කියන්නේ භාගිකටත් වඩා වැඩියෙන් තියෙනවා. ඊළඟට එහෙනම් ඔයාට එන ප්‍රශ්නේ තමයි මෙච්චර සංයෝග ගොඩක් කාබන් මූලික වෙලා හදන්න නම් කාබන් ගාව තියෙන විශේෂ ගති ගුණාංග මොනවද? එතකොට ඔයාට තියෙන ඊළඟ ගැටලුව තමයි මෙච්චර සංයෝග ගොඩක් හදන්න කාබන්ට තියෙන විශේෂ ලක්ෂණ මොනවද? ඒක නිසා ඔයාලට සිලබස් එකේ මුලින්ම අවධානය යොමු කරලා තියෙන්නේ මෙච්චර සංයෝග සංඛ්‍යාවක් සාදන්න කාබන් සතුව තියෙන විශේෂ ගුණාංග මොනවද කියලා. එතකොට අපිත් මුලින්ම ඔයාට ඒ කාරණාව ගැන තමයි අවධානය යොමු කරන්නේ. කාබන්ට විශේෂ හැකියාවන් කීපයක්ම තියෙනවා. අනිත් අයට නැති. කාබන්ට පුළුවන් කාබන් අතර සහ කාබන්ට වෙන පරමාණුත් එක්ක ශක්තිමත් සහ සංයුජ බන්ධන හදන්න පුළුවන්. එතකොට දැන් මේ ශක්තිය ගත්තාම මේ කාණ්ඩයේ සිලිකන් එක්ක හදන්න සිලිකන්ට එච් එක හදන්න තියෙන හදලා එන ශක්තියට වඩා මේ බන්ධනයේ ශක්තිය වැඩි. කියන්නේ මේවා ලේසියෙන් කැඩෙන්නේ නැහැ. ඒතර කාබන්ට ශක්තිමත් සහ සංයුජ බන්ධන හදන්න පුළුවන්. කාබන්ට එකක් නෙමෙයි බන්ධන 4ක් මේ විදිහට හදන්න පුළුවන්. නමුත් එම කාණ්ඩයෙන් වෙන සිලිකන්ට එච්චර ශක්තිමත් බන්ධන හදන්න බෑ. තේරුණාද? ඒක නිසා කාබන් විශාල සංයෝග සංඛ්‍යාවක් සෑදීමට ඒක එක හේතුවක්. හරි? කාබන්ට බන්ධන 4ක් සෑදීමට හේතු හදන එක ඊළඟ එක තමයි මොකද්ද? මේ බන්ධන ශක්තිමත් භාවයෙන් ඉහළ වීම. එතකොට ඒ කාබන් ඉන්න කාණ්ඩයේම ඉන්න සිලිකන්ට එච්චර ශක්තිමත් බන්ධන හදන්න බෑ. කාබන් වගේ හදන්න බෑ. ඉතින් මේ ශක්තිමත් බන්ධන හදන නිසා මේ කාබන් තියෙන ඊළඟ විශේෂ හැකියාව තමයි කාබන්ට පුළුවන් එයාලගේ ගොඩක් අය එකට එකතු කරලා දිග දාම හදන්න. කාබන්ට විශාල දිග දාම හදන්න පුළුවන්. කියන්නේ දැන් වෙන එකක් නම් කීපයක් එකතු වුණාම මේක කඩලා යනවා. නමුත් කාබන්ට එහෙම නෙමෙයි. කාබන්ට මෙහෙම දහස් ගාණක් එකට සම්බන්ධ වුණාත් මේ දාම කැඩෙන්නේ නැහැ. ඇයි මේ බන්ධන ශක්තිමත්? තේරුණාද? එතකොට මේ බන්ධන ශක්තිමත් නිසා මේ විදිහට දිගු දාම සහිත සංයෝග හදන්න පුළුවන්. ඒක නිසා කාබන් මෙහෙම දිග දාම සහිත සංයෝග හදලා හැදෙන සංයෝග වලට අපි කියනවා බහු අවයවික කියලා. ඒ නිසා බහු අවයවික ගැන ඉගෙන ගන්න වෙනම රසායන විද්‍යාවේ සබ්ජෙක්ට් එකකුත් තියෙනවා. ඔයාලා යුනිවර්සිටි ගියාම පොලිමර් කෙමිස්ට්‍රි කියලා. හරි? බහු අවයවික සම්බන්ධව වෙනමම ඉගෙන ගන්න අපිට මොකද්ද? වෙනම පාඩමක් වෙනම සබ්ජෙක්ට් එකක් තියෙනවා යුනිවර්සිටි ගියාම. එතකොට එකක් තමයි කාබන් මේ විදිහට ශක්තිමත් සහ සංයුජ බන්ධන 4ක් හදනවා. ඒ වගේම එයා ඒ හදන බන්ධනවල ශක්තිය එයාගේම කාණ්ඩේ ඉන්න සිලිකන් හදන බන්ධනවල ශක්තියට වඩා වැඩි. ඒක හේතුවක්. ඊළඟට මෙයාට මොකද්ද? මේ විදිහට දිග දාම හදා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. හරිද? මෙයාට මේ විදිහට දිග දාම හදා ගැනීමේ හැකියාව තියෙනවා. ඒක නිසා දහස් ගාණක් මේ එකිනෙකට සම්බන්ධ කරගන්න හැකියාව තියෙනවා. ඊළඟ එක තමයි මෙයාගේ විදුර ඍණතාවය ගත්තාම දැන් විදුර ඍණතාවයෙන් වැඩිම එක්කෙනා ෆ්ලෝරින් නේ 4යි එයාගේ විදුර ඍණතා අගය. අඩුම එක්කෙනා සීසියම් නේ. එතකොට දැන් ෆ්ලෝරින් 4යි. අඩුම එක්කෙනා සීසියම්. එයාගේ 0.7ක් විතර තියෙනවා. එතකොට කාබන් ඉන්නේ 2.5. දැන් මොකද්ද වෙලා තියෙන්නේ? කාබන් ඉන්නේ විදුර ඍණතාවයෙන් මැද තැනක. ඒ කියන්නේ මේ පැත්තට කෙනෙක් එක්ක මේ පැත්තෙන් ඉන්න කෙනෙක් එක්ක විදුර ඍණතාවයෙන් අඩු කෙනෙක් එක්ක කාබන් සම්බන්ධ වුණා. විදුර ඍණතාවයෙන් වැඩි කෙනෙක් එක්ක සම්බන්ධ වුණාත් හැදෙන්නේ විදුර ඍණතාව වෙනස අඩු බන්ධන. හෙවත් හොඳ සහ සංයුජ බන්ධන. ඒකත් මේ කාබන් සංයෝග ගොඩාක් හැදීමට හේතුවක් වෙනවා. එහෙනම් මූලික වශයෙන් ඔයාලා දැන් මේ පොඩ්ඩි ඒ කියන්නේ ඔයාලා
මේකට පුංචි සටහනක් හදාගන්න විධිමත් සටහන මම පන්ති පටන් ගන්නතර පස්සේ දෙනවා. එහෙනම් කාබනික රසායනයේ මූලික සංකල්ප තමයි මාතෘකාව. එතකොට මේ මූලික සංකල්පත් එක්ක ඔයාට කාබනික සංයෝග අතිවිශාල ප්‍රමාණයක් තියෙන බව අපි කතා කළා. ඊළඟට අපි කතා කරනවා කාබනික සංයෝග විශාල සංඛ්‍යාවක් පැවතීමේ හේතු. ඔයාට ඒක පොඩ්ඩක් ලියා ගන්න පුළුවන්. මම ඒක කියන්න. ඔයාලා ලියා ගන්න කාබනික සංයෝග විශාල සංඛ්‍යාවක් පැවතීමට හේතු. මම ටිකක් ඉක්මනට කියන්නම්. එතකොට ඔයාලට වීඩියෝ එක නවත්තලා එහෙම ලියා ගන්න පුළුවන්. පළවෙනි හේතුව අපි කතා කළා ලියා ගන්න කාබන් පරමාණුවකට සහසංයෝජ බන්ධන කාබන් පරමාණුවකට සහසංයෝජ බන්ධන 4ක් සෑදීමට හැකියවීම. කාබන් පරමාණුවකට සහසංයෝජ බන්ධන 4ක් සෑදීමට හැකියවීම. ඒ තමයි පළවෙනි කාරණා. හරි? දෙවෙනි කාරණාව ඉතාමත් වැදගත් කාරණාවක්. මොකද්ද? කාබන් මේ බලන්නම කාබන්ට තමන් අතර අර මම කිව්වා ශක්තිමත් තනි බන්ධන හදනවා. ඊට අමතරව තමන් අතර ශක්තිමත් ද්විත්ව බන්ධන තමන් අතර ශක්තිමත් ත්‍රිත්ව බන්ධන හදන්න පුළුවන්. ඒකත් එක හේතුවක්. එහෙනම් ඒක ලියා ගන්න ඊළඟට. ලියන්න කාබන් පරමාණු දෙකක් අතර තනි සහසංයෝජ බන්ධන ද්විත්ව සහසංයෝජ බන්ධන ත්‍රිත්ව සහසංයෝජ බන්ධන සාදා ගැනීමට හැකියවීම. හරි? ඊළඟට අපි කතා කරපු ඊළඟ කාරණාව මෙයාට අර විද්‍යුරින්තාවය මැද තැනක තියෙන නිසා එයා හැමෝත් එක්කම වගේ ශක්තිමත් සහසංයෝජ බන්ධන හදනවා. එහෙනම් ලියන්න ඊළඟ එක කාබන් වෙනත් කාබන් පරමාණු හා H පරමාණු සමග මෙන්ම කාබන් වෙනත් කාබන් පරමාණු හා H පරමාණු සමග මෙන්ම ඔක්සිජන් නයිට්‍රජන් හැලජන සල්ෆර් වැනි අලෝහ සමගද ශක්තිමත් සහසංයෝජ බන්ධන සෑදීම. ඊළඟ එක කාබන් වලට පරමාණු දහස් ගණනකින් යුත් දාම හා විවිධ ප්‍රමාණයේ චක්‍ර සෑදීමට හැකියවීම. එතකොට ඔයාලට සිලබස් එකේ ඔය කාරණා 4 දැනගෙන ඉන්න ඕන. ඇයි කාබන් මෙච්චර සංයෝග වර්ග ගණක් හදලා තියෙන්නේ? අපි අවට තියෙන වැඩිම දේවල් කාබනික සංයෝග වෙලා තියෙන්නේ ඇයි කියන එකට ඔන්න හේතු කාබන්ට මොන ගතිගුණ නිසාද එච්චර සංයෝග ගණක් හදලා තියෙන්නේ. හරිද? ඊළඟට දැන් අපිට අපි ඉගෙන ගත්තා. එතකොට අපිට මුණ ගැහෙන වැඩිම සංයෝග ප්‍රමාණයක් නැත්නම් දේවල් අපිට හම්බෙන්නේ කාබනික සංයෝග. ඒකට එච්චර සංයෝග හදන්න කාබන් සතුව තියෙන ගතිගුණාංග ගැනත් අපි කතා කළා. එහෙනම් අපි ඊළඟට කතා කරන්න යන්නේ අපි කාබනික සංයෝග නිරූපණයේදී පාවිච්චි කරන සූත්‍ර. මොනවාද කාබනික සංයෝග නිරූපණයේදී අපි පාවිච්චි කරන සූත්‍ර? අපි බලමු. අපි කාබනික සංයෝග නෙමේ රසායන විද්‍යාවේදී පාවිච්චි කරන සූත්‍ර අපි පාවිච්චි කරනවා මෙන්න මේ විදිහට. දැන් උදාහරණයක් විදිහට ග්ලූකෝස් ගමු. C6යි H12යි O6යි. මේක තියෙන්නේ
ග්ලූකෝස් අණුවක් ගත්තහම ඇත්තටම ඒ අණුවේ කාබන් 6කුයි H12කුයි O6කුයි තියෙනවා. හරිද? එතකොට කිසියම් අණුවක තියෙන ඇත්තම පරමාණු සංඛ්‍යාව නිරූපණය කරලා මේ විදිහට ලියනවා නම් සූත්‍රයක් අපි ඒකට කියනවා අණුක සූත්‍ර කියලා. හරි? අපි ගණනය කිරීම කටයුතු වලදී මෙන්න මේ පරමාණු අතර තියෙන මේ අනුපාතය සරල අනුපාතයක් බවට හරව ගන්නවා. 6ට 12ට 6යි කියන්නේ 1ට 2ට 1යි කියන එක. අන්න එහෙම කිසියම් අණුවක් තුල ඇති පරමාණු සංඛ්‍යාව ඒකේ සරලම අනුපාතයක් බවට හරවගෙන ලියන සූත්‍රයකට. එහෙම ලිව්වහම අපි ඒකට කියන්නේ කලින් එකට කිව්වේ අර හරියටම තියෙන පරමාණු සංඛ්‍යාව තියෙන සූත්‍රයට අපි කිව්වේ අණුක සූත්‍ර කියලානේ. ඒක සරලම අනුපාතයට අරගෙන අපි ලිව්වහම අපි ඒකට කියන්නේ ආනුභවික සූත්‍ර කියලා. හරි? එතකොට අපි රසායන විද්‍යාවේදී මේ වර්ග දෙක පාවිච්චි කරනවා. දැන් මේ මම මේ ඔයාලට කියලා දෙන්නේ රසායන විද්‍යාවේදී අපි දැන් පාවිච්චි කරන සූත්‍ර. නමුත් අපිට මේකේ ගණනය කිරීම කටයුතු වලට මේක ගන්න පුළුවන් වුණාට මේකේ ප්‍රතික්‍රියාශීලීතාවය මේ දේවල් ගැන කතා කරද්දී මෙව්ව කොහොමද තියෙන්නේ කියන එක ඕන වෙනවා. හරි? මෙව්ව තියෙන්නේ කොහොමද කියන එක ඕන වෙනවා. එහෙනම් ඒකට අපිට ඕන වෙනවා මේකේ ව්‍යුහය. එහෙනම් අපි ඊළඟට කතා කරන්නේ මෙව්වල ව්‍යුහය නිරූපණය කරන සූත්‍ර. ඒ කියන්නේ අපි නිකන් ගමු. දැන් අපි C6යි H14යි කියලා අපි හිතමු C4යි H10යි කියලා ගමු. හරි? මෙහෙම එකක් අපි ගමු. එතකොට මේක අපි මේක දිහා බලපුවහම මේකේ ඇතුලේ මොනවද තියෙන්නේ කියලා අපිට නිරූපණය වෙන්නේ නැහැ. අපි මේක ව්‍යුහය නිරූපණය කරලා ලියනවා කොහොමද? C4යිනේ. එතකොට පළවෙනි කාබන්ට H3 දෙනෙක් බැලලා තියෙනවා ඊළඟ කාබන්ට ඔන්න ඔහොම. ඔන්න ඔහොම ලියන සූත්‍ර වලට අපි කියනවා ව්‍යුහ සූත්‍ර කියලා. මේක මෙහෙම ලියන්නත් පුළුවන්. මෙන්න මෙහෙම ලියන්නත් පුළුවන්. එතකොට ඒක තුල තියෙනවා අරකට වඩා හොඳ අදහසක්. නේද? ඊට වඩා ප්‍රසාරණය වුණු ඊට වඩා පැහැදිලි වුණු අදහසක් තියෙනවා. කොහොමද? ඒකේ තියෙනවා මෙව කොහොමද මේ සම්බන්ධ වෙලා තියෙන්නේ? නේ? මේකේ CH2 කාණ්ඩ දෙකක් තියෙනවා. CH3 කාණ්ඩ දෙකක් තියෙනවා. දැන් මේක දිහා බලපුවා මේක නෑනේ. ඒ නිසා මේක අණුක සූත්‍රය මෙව්වලට අපි කියන්නේ මොනවා කියලාද? මෙව්වලට අපි කියන්නේ ව්‍යුහ සූත්‍ර කියලා. එහෙනම් අපි කාබනික රසායනයේදී මේ ව්‍යුහ සූත්‍ර කියන එක බහුලව පාවිච්චි කරනවා. හරි? ඊළඟට අපිට දැන් ඕකේ ඔයාලට පේනවා ওই ව්‍යුහ සූත්‍රවලදී හැම බන්ධනයක්ම පෙන්නලා නැහැ. දැන් මෙතන බන්ධන කාබන් අතර තියෙන බන්ධන පෙන්නලා දෙනවා අනිත් ඒවා හංගලා තියෙන්නේ. ඒවත් පෙන්නලා හැම බන්ධනයක්ම පෙන්නලා ලියන සූත්‍ර වලට අපි කියනවා මොකක් කියලාද? ප්‍රදර්ශීය ව්‍යුහ සූත්‍ර කියලා. මේකේ හැම එකක්ම පෙන්නලා මේ හැම බන්ධනයක්ම මේකේ පෙන්නලා තියෙන්නේ. මේ කාබන්ලා 4 දෙනා ඉන්නවා. හැම කාබන් කෙනෙක්ම බන්ධන 4කින් බැඳලා තියෙනවා. H එක කාබන් අතර තනි බන්ධන තියෙනවා. අර කතාවම තමයි. එතකොට මේ වලට අපි කියන්නේ ප්‍රදර්ශීය ව්‍යුහ සූත්‍ර කියලා. එහෙනම් හතරවෙනි වර්ගයේ තමයි ওই තියෙන්නේ. ඊළඟට කාබනීය රසායනයේදී ওই සමාවයවික කියලා පාඩමක් තියෙනවා. ඒකෙදි අපිට ඕන වෙනවා යම් කාබන් පරමාණුවක මොනවාද? වටේට ත්‍රිමානව ඒ පරමාණු තියෙන්නේ කොහොමද? දැන් මේ බලන්න. ඔන්න ඔහොම නිරූපණය කරනවා. මේකෙන් පෙන්වන්නේ දැන් මේ කාබන්ට H ලා 4 දෙනෙක් සම්බන්ධලා තියෙනවා. හැබැයි මේ H ලා 4 දෙනාගෙන් මේ H ලා දෙන්න ඉන්නේ මේ බෝඩ් එක තියෙන තලයේ. මෙන්න මෙතන H තියෙන බෝඩ් එක තියෙන තලයට පිටිපස්සේ. මේ H තියෙන බෝඩ් එකේ තියෙන තලයෙන් ඉස්සරහ මගේ පැත්තට වෙන්න. ඉස්සරහට.
එතකොට මේ ත්‍රිමාන අවකාශය නිරූපණය කරලා ලියන සූත්‍ර වලට අපි කියනවා ත්‍රිමාන රසායනික සූත්‍ර කියලා. ඒව අපිට උවමනා වෙනවා කාබනික රසායනයේ ඉදිරි සංකල්පවලදී. එහෙනම් අපිට කාබනික රසායනයේදී ප්‍රධාන සූත්‍ර වර්ග අපි 5ක් පාවිච්චි කරනවා. එකක් තමයි අණුක සූත්‍ර. මේ පැත්ත බලන්න. අණුක සූත්‍රයේදී අපි කතා කරන්නේ කිසියම් සංයෝගයක ඇත්තටම තියෙන පරමාණු සංඛ්‍යාව නිරූපණය කරලා ලියනු ලබන සූත්‍ර තමයි අණුක සූත්‍ර කියන්නේ. ආනුභවික සූත්‍ර කියන්නේ අපි ගණනය කිරීම කටයුතු වලදී අර තියෙන අණුක සූත්‍රයේ ඒකේ සරල අනුපාතයට හරවනවා. හරි? දැන් මෙතන 6ට 12ට 6යි කියන්නේ 1ට 2ට 1යි. එහෙම ලියනු ලබන සූත්‍ර වලට අපි කියනවා ආනුභවික සූත්‍ර. නමුත් මෙව්වලින් ඒකේ ගතිගුණ ගැන කතා කරන්න ටිකක් අමාරුයි. ඇයි මේක ඇතුලේ මොනවද තියෙන කියලා දන්නේ නැහැනේ. ඒ නිසා ඒකේ ව්‍යුහය ගැන අපිට අවදහසක් ගන්න අපි මෙන්න මේ විදිහට ලියනු ලබන සූත්‍ර වලට අපි කියනවා ව්‍යුහ සූත්‍ර කියලා. ඒතර මේ සංයෝගය ගත්තාම C4H10 කියන සංයෝගය ගත්තාම අපි දන්නවා මේකේ CH2 කාණ්ඩ දෙකක් තියෙනවා. CH3 කාණ්ඩ දෙකක් තියෙනවා. ඒකේ තියෙන හැම බන්ධනයක්ම ප්‍රදර්ශනය කරලා ලියන මේ වගේ සූත්‍ර වලට කියනවා ප්‍රදර්ශීය ව්‍යුහ සූත්‍ර කියලා. ඒකේ හැම බන්ධනයක්ම පේන්න තියෙනවා. අරකට වඩා ඩීටේල්ස් මේකේ වැඩි. අපිට ත්‍රිමාන රසායනය කතා කරද්දී රසායනික සංයෝගයක මොනවාද? මේ බන්ධන හදන් ඉන්න දිශානතිය නැත්නම් ත්‍රිමාන අවකාශයේ ව්‍යාප්තිය වැදගත් වෙනවා. එහෙම බන්ධන නිරූපණය කරලා ලියන සූත්‍ර වලට අපි කියනවා මොකද්ද? ත්‍රිමාන රසායනික සූත්‍ර. එතනදී මේ සංකේතයෙන් පෙන්වන්නේ මේ ඇඳලා තියෙන තලයමයි, ඒ කියන්නේ මේ බෝඩ් එක තියෙන තලයමයි මේ බන්ධන තියෙන්නේ. මේකෙන් පෙන්වන්නේ බෝඩ් එක තියෙන තලයෙන් ඇතුළට තියෙන්නේ, ඒ කියන්නේ ඇතුළට බෝඩ් එකෙන් එහා පැත්තේ. මේකෙන් පෙන්වන්නේ බෝඩ් එකෙන් ඉස්සරහා පැත්තට මේ බන්ධනේ තියෙන්නේ. හරි. එහෙනම් දැන් මේ අපි ඉගෙන ගත්තේ කාබනික රසායන ඉගෙනගන්නදී අපිට උවමනා කරන සූත්‍ර නිරූපණය කරන විදි ගැන. හරි? වර්ග 5ක් ගැන අපි කතා කළා. ඔයාලගේ පොතේ ඊළඟට මුණ ගැහෙන්නේ. හරි? මේ කාබනික සංයෝග නිරූපණය කිරීමේදී භාවිතා කරන කෙටි ක්‍රම. ඔන්න කාබනික සංයෝග නිරූපණය කරද්දී මොනවාද පාවිච්චි කරන කෙටි ක්‍රම? අපි බලමු. කාබනික සංයෝග නිරූපණය කරද්දී පාවිච්චි කරන කෙටි ක්‍රම ගැන තමයි ඊළඟට අපි කතා කරන්නේ. හරි? ඔන්න බලන්න. ඔන්න බලන්න කාබනික සංයෝග නිරූපණය කරද්දී භාවිතා කරනු ලබන කෙටි ක්‍රම ගැනයි කතා කරන්න යන්නේ. අපි මෙන්න මේ වගේ ගමු සංයෝගයක්. මේ පොඩ්ඩක් උඩට ලියා ගමු. මෙන්න මෙහෙම ගමු. එතකොට දැන් මෙහෙම තියෙන සංයෝගයක් අපිට ඕන වෙනවා මීට වඩා කෙටි විදිහට නිරූපණය කරන්න. දැන් මේක ටිකක් අමාරුයි වගේ නේද? මීට වඩා කෙටි විදිහට. මේක 1 2 3 4 5 6ක් තියෙනවා කාබන්. හරි? H ගණන් කරලා බලන්න 14ක් තියෙන්න ඕන. මීට වඩා කෙටි විදිහට මේකේ නිරූපණය කරන්න අපි පාවිච්චි කරනවා මෙහෙම. CH3 CH2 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 1 2 3 4 5 6යි. ඔන්න ඔහොම. දැන් බලන්නකෝ. මෙතන මේ CH බන්ධන හංගලා ලියලා තියෙන්නේ මේ. CH බන්ධන හංගලා ලියලා තියෙන්නේ. එතකොට C සහ H අතර බන්ධනේ නෑ. හංගලා තියෙන්නේ. හරි? මේක මීට වඩා කෙටි කරන්න පුළුවන් මෙහෙම. මේ බන්ධනයත් හංගනවා. ඔන්න ඔහොම. හයයි. 1 2 3 4 5 6යි. කාබන් 6යි.
කාබනික රසායනයේ තව ක්‍රමයක් තියෙනවා මීට වඩා මේක කෙටි කරලා ලියන්න. ඒ ක්‍රමය තමයි මේ. ඔය තියෙන එකම සංයෝගය විදි 4කට ලියලා. ඔයා මං හිතන්නේ සමහරලාට මේ ක්‍රම තුන දැකලා තිබුණාට මේක එච්චර හුරු නැති වෙන්න පුළුවන්. ඒ නිසා මම තව උදාහරණ කීපයක් දෙන්න. කෙටි කරලා ලියන විදිහට අපි සාමාන්‍යයෙන් මෙන්න මේක තමයි බහුලව පාවිච්චි කරන්නේ. අර මේකත් පාවිච්චි කරනවා මීටත් වඩා මම හොඳයි කියලා සලකන්නේ මේක. එතකොට අර කාබන් අතර තියෙන බන්ධනය ගැන අදහසකුත් එනවනේ එතන. හරි? මම මේක තේරුම් ගන්න තව උදාහරණ කීපයක් දෙන්න. ඔන්න බලන්න. CH3OH අපි නිකන් මෙහෙම ගමු. මේක කොහොමද අර හතරවෙනි විදිහට කෙටි කරලා ලියන්නේ? එතකොට කාබන් බලනවා කීයද? 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි. ඔයා මෙතන පොඩ්ඩක් බලන්න. මෙතන කාබන්ලා 1යි 2යි 3යි 4යි 5යි 6යි. මොකද්ද මෙතන තියෙන්නේ? මේ එක මුල්ලක් සමානයි කාබන් පරමාණුවකට. එතකොට මෙතන 1යි 2යි 3යි 4යි 5යි 6යිනේ. කාබන් 6 තමයි නිරූපණය වෙන්නේ. එතකොට මෙතන කාබන් මේ කෙලවර නම් එක ඉරකින් පෙන්වන්නේ කාබන් අතර තියෙන බන්ධනය. එතකොට කාබන් අතර බන්ධන එකයි. එතකොට මේ කාබන්ට තව කාබන් එක බන්ධනයකින් තමයි බැලලා තියෙන්නේ. එතකොට මෙයාට තව බන්ධන තුනක් තියෙනවා. ඒ තුන තියෙන්නේ H එක තනි තනිවම. ඒ කියන්නේ තනි බන්ධන වලින් H තුනෙක් එක බැඳලා තියෙන්නේ. දැන් මෙතන කාබන් බලන්න. බන්ධන දෙකක් දැන්ට යාට තියෙනවා. එහෙනම් තව H දෙන්නෙක් මෙතනට එකතු වෙලා තියෙන්න ඕන. මෙතනත් එහෙමයි. දැන්ට මේ ඉරවල් දෙකකින් මේ කාබන් සම්බන්ධයිනේ. ඒ ඉරවල් දෙකත් එක්ක දෙකක් ඒතර බන්ධන එතන තියෙනවා. එහෙනම් H දෙන්නේ සම්බන්ධ වෙන්න ඕන. මෙතනත් එහෙමයි. බන්ධන දෙකයි එහෙනම් H දෙන්නෙක් සම්බන්ධ වෙන්න ඕන. මෙතනත් බන්ධන දෙකයි H දෙන්නෙක් සම්බන්ධ වෙන්න ඕන. මෙතන මේ කාබන් එක ඉරයි තියෙන්නේ. ඒ කියන්නේ H තුන් දෙනෙක් සම්බන්ධ වෙලා තියෙන්න ඕන. මේක අපහැදිලි නම් මෙන්න මේක බලන්න. ඔන්න බලන්න මේක හොඳටම තේරෙනවා. ඉස්සලම පරමාණු ගාන බලනවා. කාබන් කීයද? 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි. එහෙනම් 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි. හරි? මේකේ 1 2 දෙවෙනි ස්ථානයේට OH එකක් තියෙනවා. එතකොට 1 2 3 4 5 1 2 3 4 4 5 අතර ඩබල් බොන්ඩයක් තියෙනවා. 1 2 3 4 5. ඒ ඩබල් බොන්ඩ් එක මෙහෙම දාන්න. ඊට පස්සේ කෙලවරේ දෙන්න අතර ට්‍රිපල් බොන්ඩයක් තියෙනවා. ඒතර මේ කෙලවරේ දෙන්න මේකෙන් පෙන්වන්නේ ඒ අතර ට්‍රිපල් බොන්ඩයක් තියෙනවා. ඔන්න ඔහොමයි ওই සංයෝගය ලියන්නේ. එතකොට බලන්න දැන් ඔයාලට පැහැදිලි වෙන්න එපා. මොකද්ද මේ කාබන් කෙනෙක්ව පෙන්වන්නේ මේ එක මුල්ලකින්. හරි? ඒකේ කාබන් H ඇරුණාම තව මොනවා හරි කාණ්ඩ තියෙනවා නම් ඒව ලියන්න වෙනවා. දැන් OH ලියන්න වෙනවා. මේ OH ලිව්වා. හැබැයි කාබන් H ලියන්නේ නැහැ. ඒ වගේම මේ කාබන් කෙනෙක්ට තියෙන්නේ තනි බන්ධනයක් නම් ඉතිරි හතරක් එන්න එපා කාබන් බන්ධන ඔක්කොම. ඉතිරි තුනම H තුන් දෙනෙක්. ඒක නිසා H තුන් දෙනා ලියන්නේ නැහැ. එක බන්ධනයක් කීවරන් තැනින්ම තේරෙනවා මෙතන ඉන්න ඕන ඉතිරි H තුන් දෙනෙක්. එහෙනම් මෙතන H තුන් දෙනා තමයි මෙතන ඉන්නේ. මෙතන කාබන් බලන්න. එයාට ඉරි දෙකක් සම්බන්ධ වෙලා තියෙනවා. එහෙනම් තව H දෙන්නෙක් ඉන්න ඕන මේ. මෙතන H දෙන්නෙක් ඉන්නවා. මෙතන කාබන් බලන්න. ඒ කියන්නේ මෙයානේ. එයාට ඉරි තුනක් තියෙනවා වටේට. මේ. එහෙනම් තව එක H කෙනෙක්ට ඉඩ තියෙන්නේ. ඇයි කාබන්ට හදන්න පුළුවන් බන්ධන 4යි තියෙන්නේ. දැන්ටම බන්ධන 3ක් හදලා. තව එකයි ඉඩ තියෙන්නේ. ඒකයි මෙතන බලන්න. මෙතන කාබන්ටත් කීයක්ද? මෙතන කාබන් වල ගත්තොත් ඉරි 3ක් තියෙනවා. එහෙනම් තව ඉඩ තියෙන එකයි එන එක H කෙනයි මෙතන කාබන් තියෙන්නේ මේ. හරිනේ? මෙතන එක්කිනාට ඒ කතාවමයි. ඔයා මෙතන එක්කිනාට බලන්න. එයාට ඉරි 3ක් තියෙනවා. එහෙනම් මෙයාට එක H කෙනයි ඉන්න පුළුවන්. මෙතන කාබන් බලන්න. එයාට ඉරි කීයක් තියෙනවද? මේ පැත්තට එකයි, මේ පැත්තට 3ක් තියෙනවා. ඉරි 4ක් තියෙනවා. එක කාබන් එක H කෙනෙක්ටවත් ඉඩ නැහැ. ඇයි කාබන්ට උපරිමව හදන්න පුළුවන් බන්ධන 4යි නැත්නම් ඉරි කැලි 4යි. මෙතන කාබන්ට
දෙපැත්තෙන් ඉරි කැලි හතරම සෙට් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මෙතන කාබන් එක H කෙනෙක් වත් නැති කෙනෙක් වෙනවා. ඒ කියන්නේ මෙයා වෙන්න ඕන. හරි? අපි තව එකක් බලමු. උදාහරණ වැඩි වෙන තරමට මේක හොඳට තේරෙනවා. හරි. දැන් මම ඔන්න මේක ඔය ක්‍රමයට නිරූපණය කරන්න යන්නේ. දැන් මොකද්ද මම කරන්නේ? කාබන් 1යි 2යි 3යි 4යි 5යි 6යි. ඒ 6ට ඔන්න මම ලිව්වා. 1යි 2යි 3යි 4යි 5යි 6යි. තේරුණාද? ඔන්න මම ලිව්වා මේ මුළු 1යි 2යි 3යි 4යි 5යි 6යි. ඊට පස්සේ මේකේ බන්ධන ඩබල් බොන්ඩ් ලිව්ව දාන්න එපේ. මේ ඔය තියෙන්නේ. එහෙනම් ඔයාට මෙන්න මේක දැකලා ඇති ඔයා පේපර්ස් වල පොත්වල. එහෙනම් මෙයාව ඇවිල්ලා තියෙන මොන නීතියෙන්ද? ඔය මම උගන්වපු කෙටි කරන 4 වෙනි නීතිය. එතකොට මෙහෙම තියෙන එකක් තමයි අපි මෙහෙම කෙටි කරලා ලියන්නේ. හරි? මෙයාට මේ බන්ධන මෙන්න මෙතනට මාරු වෙලා, ඒ කියන්නේ මම දැන් මේක වෙනස් කරන්න. මේක මෙතනට ගිහිල්ලා මේක මෙතනට ඇවිල්ලා මේක මෙතනට ඇවිල්ලා ඒ කියන්නේ තියෙන බන්ධනේ තියෙන තැන මාරු වෙලා තව සංප්‍රයුක්ත ව්‍යුහයක් තියෙනවා. ඒක මම මෙතන ලියන්න. එතකොට මේ බන්ධන තියෙන තැන මාරු වෙලා මේ. එතකොට මෙතන. එතකොට මෙයා මෙහෙමත් ඉන්න පුළුවන්. බන්ධන පාඩම ඉගෙන ගන්නවා සංප්‍රයුක්ත ව්‍යුහ ගැන. මේ බන්ධනේ මාරු වෙලා මෙහෙම ඉන්නත් පුළුවන්. එතකොට ඔය ආකාර දෙකකින් එක විදිහකට එයා ස්වභාවය තුළ මේ කියන්නේ මේක විතක මේක විතක මේක ඔහොම මාරු වෙවි තියෙනවා. හරි? ඔය දෙකම අපි එකතු කරලා පොදුවේ මෙන්න මෙහෙම නිරූපණය කරනවා. මේ තියෙන්නේ මොකද්ද? මේ බන්ධන තුන මේ වටේටම කැරකෙනවාය කියන අදහස් තමයි මේකෙන් කියන්නේ. මේකට අපි කියන්නේ මොකද්ද? සංප්‍රයුක්ත මුහුම කියලා. එතකොට මේ තියෙන සංයෝගයේ C6යි H6යි කියන සංයෝගය අපි මේ සංයෝගයට කියන්නේ මොකක් කියලාද? බෙන්සීන් කියලා. එතකොට බෙන්සීන් කියන සංයෝගය අපි සාමාන්‍යයෙන් මෙහෙම ලියන්නේ නැහැ. එක්ක මේ විදිහට ඒ කියන්නේ මේකේ කෙටි කිරීමනේ මේ තියෙන්නේ නේද? එතකොට මේ විදිහට හෝ මේ විදිහට බන්ධනේ තියෙන තැන විතරයි වෙනස්. ඒ කියන්නේ මේ දෙන්න සංප්‍රයුක්ත ව්‍යුහනේ. නැත්නම් මේ සංප්‍රයුක්ත ව්‍යුහ දෙක එකට එකතු කරලා ඒ දෙන්නගේ මුහුම ඒ දෙන්නගෙම එකතුව විදිහට මෙහෙම ලියනවා. එහෙනම් බෙන්සීන්ව නිරූපණය කරන්න පුළුවන් මෙහෙම පුළුවන් මේ ක්‍රමයට පුළුවන්. හරි? නමුත් මෙහෙම අපි ලියන්නේ නැහැ. එක්කෝ මේ ක්‍රමයකට හරි නැත්නම් මේ ක්‍රමයකට හරි තමයි අපි ලියන්නේ. ඒතර ඔයාලට දැන් පැහැදිලි වෙන්න ඕන මේ ක්‍රමය නිසා තමයි ඔයාලට මේ විදිහට බෙන්සීම ලියන්න පුළුවන් වුනේ. ඒකේ සංප්‍රයුක්ත මුහුම තමයි මේ තියෙන්නේ. ඒ දෙන්න එකතු වෙලා එන තනි රූපේ තමයි මේ තියෙන්නේ. හරි? සාමාන්‍යයෙන් ප්‍රතික්‍රියා ලියද්දි මේ ව්‍යුහේ ලියන එක තමයි වඩා නිවැරදි වෙන්නේ. මොකද මේක සංප්‍රයුක්ත මුහුම නිසා මේක ප්‍රතික්‍රියාශීලීතාවෙන් අඩු වඩා ස්ථායි ව්‍යුහයක්. ඒතර ඒක ප්‍රතික්‍රියා කරන්න කලින් මේ බවට පත් වෙලා, ඒ කියන්නේ මෙයා සංප්‍රයුක්තතා ශක්තිය කියලා ශක්තියක් අරගෙන මේ කියන ව්‍යුහේ බවට පත් වෙලා තමයි ප්‍රතික්‍රියාවට සහභාගී වෙන්නේ කියලා හොයාගෙන තියෙනවා. ඒව ගැන අපි ඉස්සරහට කතා කරමු. එහෙනම් දැන් ඔයා මෙතනදී ඉගෙන ගත්තා කාබනික රසායනයේදී අපි පාවිච්චි කරන ව්‍යුහයක් නිරූපණය කරද්දී අපි පාවිච්චි කරන ක්‍රම. හරිද? එතකොට ඔයාලට පැහැදිලි මොකද්ද අපිට අර විදිහට මේ තියෙන්නේ නේද? මේ විදිහට තියෙන සංයෝගයක් කෙටි කරලා මේ විදිහට ලියන්න පුළුවන්. මේ විදිහට තියෙන සංයෝගය තවත් කෙටි කරලා මෙහෙම ලියන්න පුළුවන්. ඒක තවත් කෙටි කරලා මෙහෙම ලියන්න පුළුවන්. මේ හතරවෙනි ආකාරය වල ටිකක් අර අමුතු ආගන්තුක නිසා මම ඒක ටිකක් වැඩිපුර උදාහරණ වලින් පැහැදිලි කළා මේ. මෙහෙම තියෙන එකක් කොහොමද ලියන්නේ? බෙන්සීන් මෙහෙම ලිව්වහම ඒක කොහොමද ලියන්නේ කියන එක මම පැහැදිලි කළා. ඔන්න තියෙනවා. එහෙනම් මේ අපි කතා කළේ කාබනික රසායනයේදී අපි පාවිච්චි කරන කෙටි ක්‍රම. ව්‍යුහ නිරූපණය කරද්දී
පාවිච්චි කරන කෙටි ක්‍රම. එතකොට ඔයාලට පොතේ ඉගෙන ගන්න තියෙන ඊළඟට ඕක. ඔය ඔක්කොම දාලා නෝට් ටික දෙන නිසා පොත දෙන නිසා පන්ති පටන් ගත්තාම අපි ඊළඟට යනවා ඊළඟ මාතෘකාව කාබනික සංයෝග වර්ගීකරණය. හරි. එහෙනම් අපි බලමු කාබනික සංයෝග වර්ගීකරණය. හරි. එහෙනම් මේ පැත්ත බලන්න. කාබනික සංයෝග වර්ගීකරණය. අපි කාබනික සංයෝග වර්ග කරන්න ගත්තහම මම කිව්වනේ වර්ග තියෙනවා කියලා ලක්ෂ 35. ඒ කියන්නේ අපිට ඒ වර්ග ටික ලියන්න ගියොත් පොතක් අරගෙන අපිට වර්ග ටික ලියලා ඉවර වෙන්න කලින් අපේ ආයුෂ කාලය ඉවර වෙන්න පුළුවන්. ඒක නිසා අපි කාබනික සංයෝග වර්ග කිරීම කියලා කිව්වට මාතෘකාව අපිට එච්චර ලොකු දෙයක් කරන්න බෑ. හැබැයි මොනාහරි විදිහකට මේක යම් ටිකක් හරි ඉගෙන ගන්න ඕන නිසා කාබනික සංයෝග වර්ග ගොඩාක් තියෙනවනේ. ඒ යටතින් අපි එක වර්ගයක් තෝරගන්නවා. එකක්. මොකද්ද? හයිඩ්‍රෝකාබන. හයිඩ්‍රෝකාබන. එතකොට දැන් කාබනික සංයෝග වර්ග ගොඩාක් යටතේ තියෙන එක වර්ගයක් තමයි හයිඩ්‍රෝකාබන කියන්නේ. ඒතර ඉස්සල්ලාම බලන්නකො මොකද්ද මේ හයිඩ්‍රෝකාබන කියන්නේ කියලා වචනයෙන්ම තේරෙනවා. මොකද්ද? හයිඩ්‍රෝකාබන කියන්නේ අදාළ සංයෝගයේ තියෙන්නේ කාබනුයි හයිඩ්‍රජනුයි විතරයි. එතකොට අපි කාබනික සංයෝග වර්ගීකරණය කියලා කතා කළාට අපි දැන් මොකද්ද මේ කරන්න යන්නේ? ඇත්තටම කාබනුයි HV පමණක් තියෙන සංයෝග වර්ගීකරණය ගැන විතරයි කතා කරන්න යන්නේ. හරිද? ඒ කියන්නේ හයිඩ්‍රෝකාබන වර්ගීකරණය විතරයි කතා කරන්නේ. දැන් ඔයාගෙන් දන්නේ නැති කෙනෙක් ඇහුවොත් මොකද්ද හයිඩ්‍රෝකාබනයක් කියන්නේ කියලා මොකද්ද උත්තරේ? කාබන් සහ H පමණක් පවතින සංයෝග තමයි හයිඩ්‍රෝකාබන කියන්නේ. එහෙනම් හයිඩ්‍රෝකාබන වර්ගීකරණය අපි මේ ඉගෙන ගන්න යන්නේ. හයිඩ්‍රෝකාබන වර්ගීකරණය. හරි? හයිඩ්‍රෝකාබන වර්ගීකරණය. හරි. එහෙනම් හයිඩ්‍රෝකාබන ප්‍රධාන වර්ග දෙකකට බෙදෙනවා. හරි? හයිඩ්‍රෝකාබන ප්‍රධාන වර්ග දෙකකට බෙදෙනවා. දැන් මේක ඔයාලා ලියා ගන්න එක වැදගත්. ඔයාලා පොඩි ෂෝට් නෝට් එකක් වගේ හදාගන්න මේක ලියා ගන්න එක වැදගත්. හයිඩ්‍රෝකාබන වර්ග දෙකයි ඇලිෆැටික හයිඩ්‍රෝකාබන අනිත් එක ඇරෝමැටික හයිඩ්‍රෝකාබන. ඇරෝමැටික හයිඩ්‍රෝකාබන. දැන් වචන දෙකම නිකන් අමුතු වචන දෙකක්. ඒක ගැන වැඩි හිතන්න එපා නේද? අපේ ආච්චිලා සීයලා නෙමෙයි මෙව්ව හොයාගෙන තියෙන්නේ නේද? ඒ නිසා ඒ රටවල භාෂාවලින් මෙව්ව අර්ථ එන විදිහට දාලා තියෙන්නේ. හරි. ඇලිෆැටික හයිඩ්‍රෝකාබන වර්ග දෙකයි. අචක්‍රීය චක්‍රීය. අචක්‍රීය වර්ග තුනයි. ඇල්කීන ඇල්කීන ඇල්කයින චක්‍රීයත් ඔය විදිහටම වර්ග තුනයි. මම ලියන්නේ කියන්නම්. චක්‍රීය ඇල්කීන චක්‍රීය ඇල්කීන චක්‍රීය ඇල්කයින. හරි? ඇරෝමැටික කියන එකේ තියෙන්නේ චක්‍රීය විතරයි. හරි. දැන් A level වලට මෙන්න මෙයා ගැන ඉගෙන ගන්න ලැබෙන්නේ නැහැ. මෙයාගේ එක උදාහරණයක් විතරක් එනවා. මෙන්න මෙහෙම සංයෝගයක් අපි මෙයාට කියන්නේ සයික්ලෝහෙක්සේන් කියලා. චක්‍රීය ඇල්කේනයක් තමයි ඒක. හරිද? එයා ගැන විතරක් අපිට ඉගෙන ගන්න ලැබෙනවා. නැත්නම් අනිත් අය ගැන ඉගෙන ගන්න වෙන්නේ නැහැ. එහෙනම් අපිට පැහැදිලි වෙනවා ඇලිෆැටික කොටේ චක්‍රීය කියන කොටස අපිට ඉගෙන ගන්න ලැබෙන්නේ නැහැ. එහෙනම් අපිට ඉතිරි වෙන්නේ ඇලිෆැටික වල අචක්‍රීය සෙට් එකයි ඇරෝමැටික වල චක්‍රීය සෙට් එකයි විතරයි. ඒ කියන්නේ මේකේ චක්‍රීය එකක් ඉගෙන ගන්න නැත්නම් අපිට ඉගෙන ගන්න ලැබෙන එකම චක්‍රීය සෙට් එක ඇරෝමැටිකනේ. නිසා සරලව මතක තියාගන්න මේ දෙක පැටලෙන කෙනෙක් ඉන්නවා නම් ඇලිෆැටික ඇරෝමැටික කියන එක
රවුම් එව්ව ඇරෝමැටිකයි කියලා මතක තියාගන්න. රවුම් ඇරෝමැටිකයි කියලා මතක තියාගන්න. ඇයි අපිට රවුම් කියන්නේ චක්‍රීය එව්වලට හම්බෙන්නේ ඇරෝමැටික විතරනේ. මේකේ චක්‍රීය එව්ව අපි එළ වලට කතා කරන්නේ නැහනේ. ඒකේ උදාහරණයකට සයික්ලෝහෙක්සේන් හම්බෙනවා. එයා හම්බෙනවා ඒක ගැන විස්තර වඩා කතා කරන්න අපිට නෑ. අපේ මට්ටමට නෑ. එහෙනම් අපිට ඇලිෆැටික වල මේ සෙට් එකයි ඇරෝමැටික වල මේකයි කතා කරන්න තියෙන්නේ. මේකට අපිට හම්බෙන එකම උදාහරණය තමයි A level මට්ටමය. කවුද? අර අපි කලින් ලියපු බෙන්සීන්. ඇරෝමැටික වලත් බෙන්සීන් තමයි අපිට හම්බෙන්නේ. දැන් ඔයාලට තියෙන ප්‍රශ්නයක් මොකක්ද එතකොට මේ ඇලිෆැටික කියන්නේ? මොකක්ද මේ එතකොට ඇරෝමැටික කියන්නේ? මෙහෙම බෙදුවේ කොහොමද? ඒකට නීතියක් තියෙනවා. ඒ නීතියට අපි කියන්නේ හකල් රූල් එක කියලා. මේ හකල් රූල් කියන නීතියේදී ඇරෝමැටික සංයෝගයක් කියන්නේ මොකක්ද කියලා හඳුන්වලා දීලා තියෙනවා. ඒ කියන්නේ ඇරෝමැටික සංයෝගයක් වෙන්න නම් මොනවද එයා තෘප්ත කරන්න ඕන කාරණා කියලා. එතකොට ඔයාලා මේ වර්ගීකරණය ගහගත්තට පස්සේ ඇරෝමැටික සංයෝග. එතකොට ඇරෝමැටික සංයෝගයක් කියන්නේ මොකක්ද කියන එක තීරණය වෙන්නේ හකල් කියන නීතිය අනුව. ඒ නීතියේ කාරණා කීපයක් කතා කරලා තියෙනවා. මෙන්න මේ ඇරෝමැටික සංයෝගයක් වීමට යම්කිසි සංයෝගයක් සම්පූර්ණ කරන්න ඕන කාරණා. ඒක ඉතාමත් වැදගත්. එතකොට ඔයා ඒකෙන් අඳුර ගන්නවා ඇරෝමැටික සංයෝගයක් කියන්නේ මොකක්ද කියලා. ඒ අනුසාරයෙන් ඔයාලට පැහැදිලි කරගන්න පුළුවන් ඇලිෆැටික කියන්නේ එතකොට මොකක්ද කියන එක. එහෙනම් නීතිය තියෙන්නේ ඇරෝමැටික සංයෝගයක් කියන්නේ මොකක්ද කියන එකට. එහෙනම් අපි බලමු ඇරෝමැටික සංයෝගයක් වෙන්න නම් පළවෙනිම එක තමයි අදාළ අණුව චක්‍රීය අණුවක් වෙන්න ඕන. ඒ කියන්නේ කාබන් කාබන් මෙහෙම විවෘත නැතිව චේන් එකකින් ඔන්නෝම සම්බන්ධ වෙලා තියෙන්න ඕන. චක්‍රීය වෙන්න ඕන අදාළ අණුව. එහෙනම් හකර් රූල් එකකින් කියන පළවෙනි එක තමයි කිසියම් සංයෝගයක් ඇරෝමැටික වෙන්න පළවෙනි එක තමයි අණුව චක්‍රීය වෙන්න ඕන. දෙවෙනි එක අණුව තලීය වෙන්න ඕන. තලීය වෙන්නවා කියන්නේ මේ හැමෝම sp2 මුහුම් කරන්නේ ඉන්න ඕන. තලීයයි කියන්නේ මුහුම් කරන්නේ sp2 කියන එකනේ. මොකද sp2 මුහුම් කරන්නේ වුණාම තමයි තලීය ත්‍රිකෝණාකාර හැඩයක් එන්නේ. ඒ කියන්නේ තලීය හැඩයක් ගන්නවා මුළු අණුවම. එහෙම වෙන්න නම් sp2 වෙන්න ඕන. sp2 වෙන්න නම් මෙහෙම එකක් කර එකක් මොනවාද? ඔන්න ඔය විදිහට ඩබල් බොන්ඩ් පිහිටන්න ඕන. ඔය තියෙන්නේ. ඔන්න ඔහම වෙන්න ඕන.